අද ඔයාලත් එක්ක කතා කරන්න ආවේ මෙන්න මෙයා ගැන. මේ මගේ බාර් එකේ තියෙන ගණන් වැඩිම බෝතලේ අසුල් ටිකිලා කියලා කියන්නේ අසුල්. මේක ගණන් වැඩිම වෙන්න හේතුව මේක හදලා තියෙන්නේ මේ සම්පූර්ණ පේන්ට් කරලා තියෙන්නේ ඔක්කොම අතින් හෑන්ඩ් ක්‍රාෆ්ටිං. එතකොට මේ අලවලා ඔක්කොම මේ බෝතලේ හදලා තියෙන්නේ අතින්. මේ හදලා තියෙන බෝටල් එක සම්පූර්ණයෙන්ම හෑන්ඩ් මේඩ් බෝතලයක් තියෙන්නේ. එතකොට මේ පේන්ට් එක සම්පූර්ණයෙන්ම අතින් ඇඳලා ඉවරලා තමයි හදලා තියෙන්නේ. ඒක හින්දා තමයි මේ බෝතලේ වටිනාකමයි ඒ වගේම තමයි මේ බෝතලේ ඇතුලේ පාවිච්චි කරලා තියෙන ටිකිලා එක හදලා තියෙන්නේ ප්‍රීමියම් ඉන්ග්‍රීඩියන්ට්ස් වලින්. කියන්නේ ගොඩක් ගණන් වැඩි ඉන්ග්‍රීඩියන්ට්ස් වල තමයි පාවිච්චි කරලා තියෙන්නේ. බ්ලූ අගාවේ එකත් එයාලම මේ එයාලගෙම හාවෙස්ට් කරලා ඉවරලා එයාලම වවලා ඉවරලා ගත්ත ඒවල් වලින් හදලා තියෙන්නේ. ඒක හින්දා තමයි මේක ගණන් වැඩිම වෙන්නේ. ඇයි මෙයා මෙච්චර ගණන් වෙලා තියෙන්නේ? එතකොට මේ මගේ බාර් එකේ මෙයාගේ එක මිලිලීටර් 30ක්, ඒ කියන්නේ මෙන්න මේ ප්‍රමාණයක් රුපියල් 20000ක් වෙනවා. රුපියල් 20000යි මෙන්න මේ වගේ පොඩි ප්‍රමාණයක්. එතකොට මේ බෝතලේ වටිනාකම වෙනවා ලක්ෂ 6ක්, රුපියල් ලක්ෂ 6ක් ඒ බෝතලේ සම්පූර්ණ වටිනාකම වෙනවා.